ආයුබෝවන් රසට කැම YouTube channel එකත් සමගින් ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙනවා නිවැරදිම විදියට රසවත්ව චොකලට් කේක් එකක් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේ සඳහා අවශ්‍ය ද්‍රව්‍ය ටික මම description box එකේ දාලා තියෙනවා. ඔයාලට එතනින් ගන්න පුළුවන්. මුලින්ම යාළුවනේ අපිට අවශ්‍ය වෙනවා බටර් ග්‍රෑම් 250ක්. ඔයාලට මාගරින් උනත් ගන්න පුළුවන්. ඒ කියන්නේ ඇස්රා මෙඩෝලි වගේ පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මම ඒකටම සීනි 250ක් දාගන්නවා. මම අද ඔයාලට පෙන්වන්නේ චොකලට් කේක් කිලෝ එකක් හදාගන්න විදිය තමයි. ඉතින් මේ විදියට ඔයාලා නිවැරදිව අමුද්‍රව්‍ය ගන්න. එතකොට ඔයාලට වරදින් නැතුව චොකලට් කේක් එකක් හදාගන්න පුළුවන්. දැන් අපි මේ විදියට සීනි ටිකයි බටර් ටිකයි දාලා හොඳින් විනාඩි 5ක් විතර බීට් කරගන්න ඕනේ. ඉතින් මම බීට් කරන මගේ බීටර් මැෂින් එක තමයි මේ තියෙන්නේ. ඔයාලට හෑන්ඩ් බීටර් එකකින් උනත් මේක පහසුවෙන්ම බීට් කරගන්න පුළුවන්. දැන් මම බීට් කරගන්නවා මේ විදියට. විනාඩි 5ක් විතර බටර් එකයි සීනි එකයි හොඳින් බීට් වුණාට පස්සේ අපි එළියට ගන්න ඕනේ. දැන් මම මේ විදියට ඉවතට ගන්නවා. අරගෙන මම මේකට බිත්තර එකතු කරගන්නවා. වටේ තියෙන ටික මේ විදියට මම මැද්දට දාගන්නවා. දැන් යාළුවනේ බිත්තර එක එක කඩලා මේ විදිහට වෙන වෙනම දාන්න ඕනේ. බිත්තර 5ක් අපි චොකලට් කේක් එකට දාගන්නවා. සාමාන්‍ය ලොකු බිත්තර. පොඩිම බිත්තර නම් ඔයාලා 6ක් දාගන්න. මොකද චොකලට් කේක් එකට හොඳට මේ බිත්තර ප්‍රමාණය වුණත් හරියටම 250ක් පමණ තියෙන්න ඕනේ. අඩු වුණොත් හරියට චොකලට් කේක් එක එන්නේ නැහැ. ඉතින් මේ විදිහට මම මුලින්ම දෙකක් දාලා විනාඩි 5ක් විතර බීට් කරගන්නවා. ඊට පස්සේ තමයි ඊතුරු බිත්තර ටික මම දාගන්නේ. දැන් ඒ ටිකත් බීට් වුණාට පස්සේ මම තව බිත්තර දාගන්නවා. ඊතුරු බිත්තර මම මෙතනදී 3ක් දාගන්නවා යාළුවනේ. දැන් ඒ ටිකත් දාගන්නවා. මම දැන් ඒකටම වැනිලා තේ හැඳි දෙකක් එකතු කරගන්නවා. ඉතින් හොඳම වර්ගයේ වැනිලා එකක් පාවිච්චි කරන්න ඔයාලත්. මේ විදියට ඒ ටිකත් දාලා නැවත බීට් කරගන්නවා. දැන් මේ සියල්ලම හොඳින් දිය වෙනකන් අපි බීට් කරගන්න ඕනේ. ඉතින් ඔයාලා අනිවාර්යෙන්ම හෑන්ඩ් බීටරයක් තියනවා නම් විනාඩි 20ක්වත් මේක හොඳින් බීට් කරගන්න ඕනේ. හොඳ මේ උක්කු පදමකට වෙනකම් බීට් කරගන්න ඕනේ. ඉතින් මම අද චොකලට් කේක් එක දාන්නේ මේ වගේ තැටියක තමයි. කිලෝ එකේ හරි තැටියක් ඔයගොල්ලෝ ගන්න. එතකොට තමයි හොඳට කේක් එක එන්නේ. දැන් මම මේ ටික බීට් කරගෙන ඉවරයි. මම දැන් ඔයාලට මේ පෙන්නන්නේ විනාඩි 7කට වගේ පස්සේ. ඉතින් හෑන්ඩ් බීටරෙන් බීට් කරනවා නම් තව විනාඩි කිහිපයක් යනවා වැඩිපුර. ඔයාලට පේනවා ඇති මේක හොඳ උකුවට ඇවිත් තියෙනවා. සීනි හිම පොඩ්ඩක්වත් නැහැ කැට ගතියට. ඉතින් ඔයගොල්ලෝ බීට් කරන එක මත තමයි ඔයාලගේ කේක් එක සොෆ්ට් වෙනවද නැද්ද කියන එක තීරණය වෙන්නේ. හොඳින් බීට් කරන්න ඕනේ. මේක හොඳ උක්කු පදමට තියෙනවා. ඊළඟට මම ඔයාලට පෙන්නන්නේ පිටි මිශ්‍රණය ගන්න විදිය. අපි චොකලට් කේක් එකකට පාන් පිටි ගන්නේදී පාන් පිටි 200ක් ගන්න ඕනේ. ඒ වගේම චොකලට් පවුඩර් මම මෙතනදී ග්‍රෑම් 40ක් දාගන්නවා. ඔයාලට 50ක් වුණත් දාගන්න පුළුවන් චොකලට් පවුඩර් එක ගැටලුවක් නැහැ. ඊළඟට මම බේකින් පවුඩර් තේ හැඳි 2මාරක් විතර එකතු කරගන්නවා. හොඳට පුරවලා දාගන්න ඕනේ. ඊළඟට ආප්ප සෝඩා හරියටම තේ හැඳි එකක් එකතු කරගන්නවා. දැන් මේ ටික අපි හොඳින් කලවම් කරගන්න ඕනේ. කැමති නම් ඔයාලට පුළුවන් 3 පාරක් කලා ගන්න. මේ විදියට විනාඩි 5ක් විනාඩි 7ක් වගේ කාලයක් මේ විදියට හොඳට කලවම් කරගන්නවා නම් හලන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් අපි කොහොමත් මේ මිශ්‍රණයට දානකොට පාන් පිටි මේ මිශ්‍රණය හලලා තමයි දාන්නේ. ඊළඟට මම හොඳින් කලවම් කරගත්තු පිටි මිශ්‍රණය මේ විදියට කේක් බැටර් එකට මේ විදියට දාගන්නවා.
දැන් මම මේ විදිහට පිටි වලින් මුල් කොටසක් දාලා ඊළඟට ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්නවා. අනිවාර්යෙන් චොක්ලට් කේක් එකක් හදනකොට අපිට ෆ්‍රෙෂ් මිල්ක් අවශ්‍ය වෙනවා. නැත්නම් ඔයාලට කිරි පිටි උනත් දාගන්න පුළුවන්. මේ විදිහට මුලින්ම ෆ්‍රෙෂ් මිල්ක් මේසෙන් 3ක් මම එකතු කරගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට කලවම් කරගන්නවා. ඉතින් මම මේ වෙලාවේදී කියන්න ඕන ඔයාලට අනිවාර්යෙන්ම මේ අපි බැටර් එකට පාන් පිටි දාගත්තට පස්සේ කොයිම වෙලාවකවත් ගොඩක් වෙලා බීට් කරන්න යන්න අරකයි. මොකද බීට් වෙලා වැඩි වුණොත් අනිවාර්යෙන්ම කේක් එක එක්කෝ උඩින් පුපුරන්න පුළුවන්. ඒ වගේ ගොඩක් ප්‍රශ්න තියෙනවා. ඒ හින්දා අනිවාර්යෙන්ම අපිට පුළුවන් තරම් අපි මේ විදිහට හැන්දෙන් තමයි කලවම් කරගන්න ඕනේ. ඊළඟට මම තව පිටි ටිකක් දාගන්නවා. ඒ ටිකක් දාලා ඊළඟට ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්නවා. මම කලින් ෆ්‍රෙෂ් මිල්ක් මේසෙන් 3ක් දාගත්තා. ඊට පස්සේ තව මේසෙන් 4ක් දාගත්තා. එතකොට ඔක්කොම මේසෙන් 7ක් වගේ මම දාගත්තා. ඒ ටිකක් දාලා හොඳින් කලවම් කරගන්නවා. දැන් යාළුවනේ මේ පිටිවල ටිකක් තියෙනවනේ මේ ගුලි ගැහිලා වගේ. අන්න ඒ නිසා මම පොඩ්ඩක් එක විනාඩියකට වගේ මම බීටර් මැෂින් එකට මේක දාගන්නවා. ඉතින් ඔයාලත් බීට් කරනකොට නම් අනිවාර්යෙන් පොඩ්ඩක් කරන්න. ගොඩක් වෙලා කරන්න යන්න එපා. මම දැන් මේ විදිහට මේ ටික ගහ ගන්නවා. ඉතින් දැන් මේ විනාඩියකට පස්සේ තමයි ඔයාලට පේනවා ඇති කලින් වැටේ මිශ්‍රණයට වැඩිය දැන් බීට් වුණාට පස්සේ මේක හොඳට ක්‍රීමි ගතියට ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ වගේ පදමට තියෙන්න ඕනේ. ෆ්‍රෙෂ් මිල්ක් උනත් ගොඩක් වැඩි කරගන්න යන්න එපා. එතකොට නිකන් දියාරු පදමට තමයි එන්නේ. දැන් මම මේ විදිහට දාගන්නවා. දැන් මේක දාන අතරතුර මම මගේ oven එක සෙල්සියස් අංශක 180ට විනාඩි 10ක් ප්‍රී හීට් වෙන්න තමයි තියලා තියෙන්නේ. ඉතින් ඔයාලත් මේ විදිහට තැටියට දානකොට මතක ඇතුව ප්‍රී හීට් කරන්න oven එක. තැටියෙත් සමානව හැම පැත්තකටම යන විදිහට අපි දාගන්න ඕනේ. එක පැත්තකට වැඩියෙන් අනිත් පැත්තට අඩුවෙන් දාන්න යන්න එපා. බැලන්ස් කරලා ඔයාලා තැටියට ලස්සනට දාගන්න. ඉතින් යාළුවනේ අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. අපේ YouTube channel එක හොඳයි නම් අපිව subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. දැන් තියෙන්නේ අපිට මේක oven එකේ දාගන්න සෙල්සියස් අංශක 180ට විනාඩි 45ක් අපි oven එකේ තියන්න ඕනේ. ඉතින් සමහරක් අයගේ oven වල රස්නේ අනුව මේක වෙලාව වෙනස් වෙන්න පුළුවන්. ඔයාලා ඕකටත් විනාඩි 40ක් තියන්න. විනාඩි 40කට පස්සේ එළියට අරගෙන ඔයාලා කේක් එකේ මැද්දට ටූත් පික් එකකින් ගහලා බලන්න අමු ගතිය තියෙනවා නම් විතරක් තව විනාඩි 5ක් 10ක් තියාගත්තට කමක් නැහැ. ඉතින් දැන් මේ තියෙන්නේ මම හදාගත්තු කේක් එක. ඉතින් මම වීඩියෝ එක දික් වෙන නිසා oven එකෙන් එළියට ගන්න කොටස දැම්මේ නැහැ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් හොඳ උසකට මේක ඇවිත් තියෙනවා. ඒ වගේම හොඳ soft එකකට මේක තියෙනවා. ඉතින් යාළුවනේ මම ඔයාලට ඊළඟ වීඩියෝ එකෙන් අරගෙන එනවා කොහොමද මේ කේක් එක මම අයිසින් කරේ කියලා. ඒ වගේම මේකට උඩින් ඩාර්ක් චොකලට් දාලා වයිට් චොකලට් දාලා මේ විදිහට රසවත් විදිහට හදන විදිය මම ඊළඟ වීඩියෝ එකෙන් අරන් එන්නම්. මේ වීඩියෝ එක තවත් ගොඩක් දික් වෙන නිසා තමයි මම තවත් වීඩියෝ එකකින් අරගෙන ඉන්නේ. එහෙනම් යාළුවනේ අනිවාර්යෙන් ඔයාලා මේ වීඩියෝ එක බලන්න. අදට අපි ගිහිල්ලා එන්නම්. ඔබට සුබ දවසක්.